කොහොමද boys and girls? ඔන්න ඉතින් අද ඉතින් ගෙනලා තියෙන ඉතින් තවත් සුපිරි සුපිරි ඇකවුන්ට් එක ඉතින් මෙන්න මේ ඇකවුන්ට් ඉතින් 1 max සුපිරි වශයෙන් තමයි ඉතින් අද ගෙනලා තියෙන ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එකේ ප්‍රයිස් එක ගැන මුලින්ම කිව්වොත් ඉතින් රුපියල් 20000ක් වගේ තමයි ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එක වෙන්නේ. ඉතින් XM8 එක max ඉතින් මේ ඇකවුන්ට් එකේ ඉතින් ඔයගොල්ලෝ ඉතින් සුපිරිම කලෙක්ෂන් තියෙන සුපිරිම ඇකවුන්ට් එක තමයි ඉතින් මේ පාර ගෙනලා තියෙන. ඉතින් අනිවාර්යෙන් ඉතින් ඇකවුන්ට් එකේ රිවිව් එක බලන්න කලින් ඔයගොල්ලෝ ඉතින් පොඩි සපෝට් එකක් දෙන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම බෙල් අයිකන් එක ඕල් දාලා තියන්න. ඉතින් ඔයාගේ ඇකවුන්ට් එක ගන්න හිතන් ඉන්න යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යෙන් එයාටත් මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරලා මට පොඩි සපෝට් එකක් ඕනේ. ඉතින් හරි ඉතින් අනිවාර්යෙන් ඉතින් මං කිව්වා ටික කරන්න. ඉතින් අපි ඉතින් වැඩි කියවන්න නැතුව ඉතින් අපි ඉක්මනට වීඩියෝ එක ගිහලා බලමු. ඉතින් අපේ ඇකවුන්ට් එකේ තියෙන කලෙක්ෂන් ටික කොහොමද කියලා. ඉතින් මේ හොඳයි ඉතින් කලෙක්ෂන් ටික තියෙන. ඉතින් මං ඉතින් නම් වශයෙන් කියන්න ඕනේ නෑ. ඉතින් ඔයගොල්ලෝ ඉතින් දැක්ක ගමන් දන්නවා. ඉතින් එනවා ෂේප් එක නිකන් පෙන්නගෙන යන්න. ඉතින් මගේ වීඩියෝ බලන කට්ටිය දන්නවා. ඉතින් බන්ඩල් වල ඉතින් නම් ටික ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් එහෙම වැඩි කියවන්න ඕනේ. ඉතින් මාක්ස් තියෙන 130ක් තියෙනවා. ඉතින් ෂර්ට් තියෙනවා 364ක්, අයිටම් 247ක් තියෙනවා. ඉතින් ස්පෙෂල් එකේ කියලා ඉතින් එහෙම ලොකුවට පෙන්නන්න දෙයක්වත් නෑ. ඉතින් මේක ඉතින් සාමාන්‍යයෙන් මේ ප්‍රයිස් රේන්ජ් එකේ යන හොඳ ඇකවුන්ට් එකක් කියලා තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඉතින් XM8 එක Max 1 Max ඉතින් සාමාන්‍ය 1 Max එකක් දැන් 22ක් 23ක් වගේ යන. ඉතින් ඔයගොල්ලෝ 20000 වගේ ඉතින් මේක දාලා දෙන්න. ඉතින් TikTok එකෙන් හරි YouTube එකෙන් හරි එනවා නම් අනිවාර්යයෙන්ම මට WhatsApp එකේ මැසේජ් එක දාද්දි කියන්න. ඉතින් TikTok එකෙන් හරි YouTube එකෙන් හරි ආවේ කියලා ඉතින් එහෙම වුණොත් පොඩි ඔෆර් එකක් වගේ දාලා දෙන්න පුළුවන්. ඉතින් මෙහෙම තමයි ඉතින් බන්ඩල් කලෙක්ෂන් එක බලනකොට ඉතින් ඉමෝට් ඉතින් 64ක් තියෙනවා. ඉතින් ලොල් එක තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දැන් ලොල් එක විතරක් තිබ්බත් ඇකවුන්ට් එක රුපියල් 6-7000ක් වෙන එක. ඉතින් මේක ඉතින් ගොඩක් වටිනවා. ඉතින් ලොබි ඇනිමේෂන් තුනකුත් තියෙනවා. ඉතින් සුපිරි ඉමෝට් කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එකෙන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් පරණ ලොබි ඇනිමේෂන් නෑ. ඉතින් චුට්ටක් අලුත් ලොබි ඇනිමේෂන්. ඉතින් අනිත් වෙහිකල් ප්‍රොෆයිල් එක ටික නම් ඉතින් නෝමල් එකේ තමයි තියෙන්නේ. මැජික් ක්ලිප් එක තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් හරි ඉතින් අපි ඒකත් එක්කම ඉතින් අපි ඉතින් ගන් කලෙක්ෂන් එක පැත්තට ගියොත් ඉතින් මෙන්න මේ ඉතින් ගන් කලෙක්ෂන් තියෙන්නේ බලා ගන්න පුළුවන්. ඒකේ එක තියෙනවා. ඉතින් ස්කා එක තියෙනවා. ඉවෝ ඉතින් මේක මං හිතන්නේ ඉවෝ හතක් විතර තියෙනවා වෙන්න ඕන. මං දන්න විදිහට දැක්ක විදිහට ඉතින් ගෙනාවයි වීඩියෝ එක දාන්න ගමන් ඔහොම කෙලින්ම ඉතින් මෙහෙම ඉතින් ගන් කලෙක්ෂන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගුඩ් පැක් එකේ තිබෝ ගන්න එක තියෙනවා. ඉතින් ලෙවල් 3 එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් තව ඉතින් අපිට තියෙන මැෂින් ගන් වලටත් නෝමල් එකේ ස්කින් එක තියෙනවා. ඉතින් MP40 ෆෝකර් එක තියෙනවා. ඉතින් ෆෝකර් එක තියෙන ඉතින් තොම්සන් එකේ ඉවෝ එක තියෙනවා. ඒකත් ලෙවල් 4 තියෙන. ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඉවෝ ගන් තව තියෙනවා හය සුරියත් ඉවෝ ගන් එක තියෙනවා. හය සුරිය සුපිරි ස්කින් සෙට් එකක් තියෙනවා. මෙන්න මේ කවුන්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් දෙකේ සුරියටත් ස්කින් එකක් තියෙනවා. ඉතින් ෆිස්ට් ස්කින් එකක් තියෙනවා. ඉතින් වෝල් ස්කින් 24ක් තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් රැම්පේජ් වෝල් එක තියෙන. ඉතින් ඔයගොල්ලෝ ඉතින් තව ඉතින් මේක ඉතින් විශේෂයෙන් කියන්න ගියොත් ඉතින් ප්‍රයිම් ලෙවල් එක කියන්නේ ඉතින් ප්‍රයිම් 6 ඉතින් ප්‍රයිම් 4ට ඩවුන් වෙලා තියෙන. ඉතින් ජෙම් හදාගත්ත ඒවා ඉතින් ප්‍රයිම් 6 ඉතින් ඇකවුන්ට් එක ඉතින් ලෙවල් 69 සීසන් 20 සුපිරි ඇකවුන්ට් එක තමයි ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එක. ඉතින් මේකේ තව ඉතින් කියන්න ගියොත් ඉතින් ලයික් තියෙනවා ඉතින් 14964ක්, ඒ කියන්නේ 15000ක් වගේ ඉතින් ලයික් ප්‍රමාණයක් තියෙන. ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇකවුන්ට් එක ගන්නවා නම් අනිවාර්යයෙන්ම මට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න. මගේ නම්බර් ඉතින් බයෝ එකේ තියෙනවා. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඉතින් කමෙන්ට් බොක්ස් එකේ තියෙනවා. ඉතින් ඉතින් අනිවාර්යෙන් අරගෙන මැසේජ් එකක් දාන්න. ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් අපි දැනට ගිහිල්ලා නැති මේ වගේ අලුත් මාළු වීඩියෝ එකක් පස්සේ හිටමු. බයි බයි.